සියලු දෙනාටම සුබ දවසක්. ඉංග්‍රීසි කතා පුහුණුව මාස 5න් පාඨමාලාව තුළ මා ශාන් කොඩිතුවක්කු. ඉතින් අද අපි අපගේ 5 වන පාඩම තුලින් බලාපොරොත්තු වෙන්නේ වාක්‍යයක් නිර්මාණය කිරීම. එනම් ඉංග්‍රීසි භාෂාවේ අපි පෙර සඳහන් කළ පරිදි යම්කිසි අර්ථයක් දෙන පරිදි සබ්ජෙක්ට් එකක් සහ verb එකක් ඇතුළත්ව යම් වචන සමූහක එකතුවක් අපි වාක්‍යයක් වශයෙන් නිර්මාණය කරනවා. But we have different methods to define a sentence. But I just gave you a simple definition. මම සරල නිර්වචනයක් ඔබ වෙත ලබා දුන්නා. නමුත් අපිට විවිධාකාර විදිහට අපිට වාක්‍යයක් නිර්මාණය කිරීම, නිර්වචනය කිරීම කරන්න පුළුවන්. ඉතින් අපේ ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයක් ගත්තම ප්‍රධාන කොටස් 4ක් තියෙනවා. එකක් තමයි subject එක. දෙක verb එක. 3 object එක. 4 rest of the sentence. ඉතින් අපි ප්‍රධානතම කොටස් තුන වන subject එක, verb එක, object එක හැරුණාම වාක්‍යයක තිබෙන පුළුවන් සියලුම දේවල් අපි rest කියන කොටසට ඇතුළත් කරනවා. උදාහරණ වශයෙන් එතන තියෙන පුළුවන් prepositional phrase එකක්, preposition එකක්, adverb එකක්, adjective එකක්, ඒ වගේ සියලුම කොටස් අපි ඇතුළත් කරනවා rest of the sentence කියන කොටසට. ඉතින් අපි අද දවසේ සබ්ජෙක්ට් එකක් කියන එක ප්‍රථමයෙන්ම හඳුනාගත්තොත් ඉංග්‍රීසි භාෂාවේ සබ්ජෙක්ට්ස් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට වර්ග කරනවා. එකක් singular form subjects, අනික plural form subject. අපි singular form කියන්නේ ඒකවචන ස්වරූපේ කර්තෘ. plural form කියන්නේ බහුවචන ස්වරූපේ කර්තෘ. ඉතින් උදාහරණ වශයෙන් he singular form. ඒ කියන්නේ ඔහු. she singular form subject එකක්. ඇය. it singular form subject. ඒකේ අදහස් දෙකක් තියෙනවා. ඌ සහ ඒක කියන අර්ථය. එතන සතෙක් හෝ එහෙම නැත්නම් යම් දෙයක් හැඳින්වීමට. ඒ වගේම අපි ඕනෑම නමක් ගත්තොත් මිස්ටර් පෙරේරා, මිසස් සිල්ලා, රාමනී, ධනුස්ක ඕනෑම නමක් ගත්තොත් එයත් ඒකවචන ස්වරූපේ සබ්ජෙක්ට් එකක්. ඊට අමතරව ඕනම සිංගියුලර් නවුන් එකක් ගත්තොත් අප ඉදිරියේ nouns වෙනම සාකච්ඡාවට ලක් කරනවා. සිංගියුලර් ෆෝම් සබ්ජෙක්ට් එකක් උදාහරණ වශයෙන් a boy කිව්වොත් ඒක ඒකවචන නාමපදයක්. a girl කිව්වොත් ඒක ඒකවචන නාමපදයක්. ඉතින් එවැනි ආකාරයේ කොටස් අපි සිංගියුලර් සබ්ජෙක්ට් වශයෙන් හඳුන්වනවා. අපි දැන් ප්ලූරල් ෆෝම් සබ්ජෙක්ට් හඳුනාගත්තොත් ඒ අර්ථයේ ප්‍රථමයෙන්ම මම I කියන සබ්ජෙක්ට් එක ඇතුළත් කරනවා. I සාමාන්‍යයෙන් first person, ඒ කියන්නේ උත්තම පුරුෂය නිසා අපි ප්ලූරල් ෆෝම් සබ්ජෙක්ට් එකක් වශයෙන් අපි ගන්නවා. නමුත් යම් යම් විශේෂ අවස්ථාවල I ඒකවචන වන අවස්ථා තියෙනවා. මම ඔබට වාක්‍යයක් දුනොත් I was at home yesterday. එතෙන්දී was කියන අතීත කාල be verb එකක් භාවිත කරලා තියෙන්නේ I singular subject එකක් වශයෙන් සලකලා. ඉතින් ඔබට ඉදිරියේදී ඒවායේ වෙනස පහසුවෙන් හඳුනා ගන්න පුළුවන් වේවි. ඉතින් ඊට අමතරව you කියනවා ඔබ, ඔබලා. ඒ කියන්නේ අපි ඉදිරියේ තියෙන කෙනෙක් හෝ කිහිප දෙනෙක් හැඳින්වීමට. they කියනවා අපි ඔවුන්, එහෙම නැත්නම් ඒක, ඒවා කියන අර්ථය. ඊට අමතරව plural form nouns තියෙන්න පුළුවන්. අපි a boy කිව්වොත් ඒක singular form, boys කිව්වොත් plural form, a teacher කිව්වොත් ඒක singular form noun එකක්, teachers කිව්වොත් ඒක plural form noun එකක්. ඒ නිසා අපි subject එක වශයෙන් teachers කිව්වොත් එතන plural form subject එකක් වශයෙන් අපිට හඳුනා දෙන්න පුළුවන්. ඉතින් අපි මේ ආකාරයට ප්‍රාථමික වශයෙන් අපි හඳුනාගත්තට singular form සහ plural form subjects ඉදිරියේදී ඔබ තවදුරටත් reading කරද්දී, ඒ වගේම speaking කරද්දී, ඒ වගේම listening කරද්දී, ඒ වගේම writing වල යෙදෙද්දී ඔබ තේරුම් ගනිවි මීට අමතරව බොහෝ subjects ඉදිරියේදී මුණ ගැහෙන බව. ඉතින් උදාහරණ වශයෙන් මම දැක්වුවොත් අපි සාමාන්‍යයෙන් කියනවා දේශපාලනඥයෙක් සම්පූර්ණ යම් මීටින් එකකට ගිහිල්ලෙද්දී මීඩියා අමත් කෙනෙක් ගන්න පුළුවන් voice cut එකක්. එතෙන්ද කියන්න පුළුවන් මේ වගේ අදහසක්. The main purpose of the meeting was to reorganize the United National Party. ඉතින් අදහස් කළේ එම සංවිධානය නැවත ප්‍රතිසංවිධානය කිරීම. ඒ කියන්නේ ඒ පක්ෂය. ඉතින් එතන සබ්ජෙක්ට් එක උනේ the main purpose of the meeting. මම වෙනත් වාක්‍යයක් දුනොත් smoking is prohibited inside the bar. smoking එතන ඉදිරියේ තියෙන සබ්ජෙක්ට් එකක් වශයෙන්. reading makes a full man. එතන reading කියන අපි gerund එක එහෙම නැත්නම් present participle form එක use කරලා දෙන සබ්ජෙක්ට් එකක් වශයෙන්. ඉතින් ඊට අමතරව අපිට විවිධාකාර දේවල් අපි උදාහරණයක් වශයෙන් ගන්න පුළුවන් සබ්ජෙක්ට් එකක් වශයෙන් නිර්මාණය කිරීමට.
උදාහරණ වශයෙන් අපිට කියන්න පුළුවන් ඒ සමාගම අලුත් items වෙළඳපොළට හඳුනා දෙනවා කියලා. That company introduces new items to the market. එතන that company කියන්නේ subject එක. ඉතින් ඒ ආකාරයට අපිට ඉදිරියේදී විවිධාකාර ස්වරූපේ subjects මුණ ගැහෙන්න පුළුවන්. ඉතින් අපි ඒ ආකාරයට අපි subjects කියන දේ හඳුනාගත්තා. අපි දෙවනව යන්නේ වාක්‍යයක තියෙන පුළුවන් ප්‍රධානම කොටසක් වන verbs වලට. අපි ඉංග්‍රීසි භාෂාවේ action verbs සහ be verbs අපි හඳුනා ගැනීමක් කළා. ඉතින් අපි ප්‍රථමයෙන්ම ඊට සම්බන්ධ වූ නීතියක් අපි මතකයට ගත යුතුයි. එනම් ඉංග්‍රීසි භාෂාවේ විශේෂයෙන් වර්තමාන කාලේ සබ්ජෙක්ට් එක ඒකවචන නම්, ඒ කියන්නේ සිංගියුලර් එකක් නම් verb එකත් සිංගියුලර් එකක් වශයෙන් අපි ගැලපිය යුතුයි. සබ්ජෙක්ට් එක බහුවචන නම්, ඒ කියන්නේ plural form subject එකක් නම් අපි verb එකත් බහුවචන විදිහට ගැලපිය යුතුයි. නැතහොත් අපේ වාක්‍ය වැරදි. ඒ නිසා ඒ දේ ඔබ සියලු දෙනා මතකයේ තබා ගත යුතුයි. ඒ කියන්නේ අපි සබ්ජෙක්ට් එක බහුවචන ස්වරූපේ නම් අපි action verb එක පවතන ස්වරූපය අපිට භාවිතා කරන්න පුළුවන්. නමුත් ඒකවචන ස්වරූපයේ සබ්ජෙක්ට් එකක් එක්ක පවතන ස්වරූපය කියන්නේ බේස් ෆෝම් එක අපිට භාවිතා කරන්න බෑ. අපි අලුතෙන් නිර්මාණය කරගන්න ඕන ඒකවචන ස්වරූපයේ verb එකක්. ඒකට අපි කියනවා present singular form කියලා. ඉතින් අපි දැන් ඒ present singular form action verbs නිර්මාණය කිරීම පිළිබඳව සාකච්ඡාවක් ලබා ගමු. ඉතින් මොකද ඉදිරියේදී අපි වාක්‍ය නිර්මාණය කිරීමේදී අපිට මේ ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා හරියටම අපි මේ භාවිතා කිරීම. ඉතින් අපේ භාෂාවේ පවතිනා වූ action verbs වල පවතින ස්වරූපය තියෙන්නේ plural form එකේ. ඒ කියන්නේ බහුවචන ස්වරූපේ. ඒ නිසා අපි ඒකවචන subject එකක් එක්ක අපි ඒකවචන ක්‍රියාපදයක් ගැලපීම සඳහා ඒ අවශ්‍යතාවය සඳහා අපි නිර්මාණය කරගන්න ඕන singular form subject එකක් සමග ගැලපීමට singular form action verb එකක්. ඉතින් මේ සඳහා අපිට අනුගමනය කළ හැකි ප්‍රධාන ක්‍රම හතරක් තියෙනවා. ඉතින් ඒ ක්‍රම හතරේ එකක් තමයි යම් action verb එකක් අවසන් වෙන්නේ මෙන්න මේ දක්වන අකුරකින් හෝ අකුරු කිහිපයකින් නම් ඒ අදාළ ක්‍රියාපදයට අගට අපි es කියන අකුරු දෙක එකතු කරනවා. ඒ මගින් අපට පුළුවන් ඒකවචන ස්වරූපයේ ක්‍රියාපදයක් නිර්මාණය කරන්න. උදාහරණ වශයෙන් MA TCH ඒක අවසන් වන්නේ CH වලින්. එහෙම නැත්නම් finish FINISH. ඒතකොට SH වලින් අවසන් වෙනවා. තවත් උදාහරණයක් දෙනවා go go. ඊට අමතරව අපි තවත් උදාහරණයක් ගත්තොත් mixed කරනවා. එතන අවසන් වන්නේ X වලින්. අපි තවත් උදාහරණයක් ගත්තොත් address ඒ කියන action verb එක අවසන් වන්නේ double s වලින්. ඉතින් ඔන්න ඔය ආකාරයට ch sh double s ox යන අකුරු හෝ අකුරු කාණ්ඩ වලින් අවසන් වන action verb එකක් singular form එකට, ඒ කියන්නේ ඒකවචන ස්වරූපයට හැරවීම සඳහා අදාළ ක්‍රියාපදයට අගට අපි es කියන අකුරු දෙක එකතු කරනවා. right. අපි addresses, goes, mixes, matches, finishes. ඉතින් අපි ඒ ආකාරයට අපි එය නිර්මාණය කිරීම හඳුනා ගන්නවා. ඉතින් මම වාක්‍ය කීපයක් මෙහදා භාවිතා කළොත් මට කියන්න පුළුවන් I go home normally before 6:30 pm. එය වෙනත් කෙනෙක් එක්ක she එක්ක භාවිතා කළොත් මට කියන්න පුළුවන් she goes home normally before 5:30 pm. එතන she එක්ක අපි භාවිතා කරේ goes, I එක්ක භාවිතා කරේ go. ඒ හේතුව මොකද? she කියන්නේ singular subject, I කියන්නේ plural subject. හරි. අපි වෙනත් වාක්‍යයක් භාවිතා කළොත් I normally finish my work before 4:30 pm. I කියන්නේ plural subject එක. ඒ නිසා finish. But Mala normally finishes her work before 4:30 pm. ඉතින් එතන Mala කියන්නේ singular subject එකක් නිසා අපි ඒ අදාළ ක්‍රියාපදය finishes වුණා. ඉතින් ඒ ආකාර ඔබට වාක්‍ය නිර්මාණය කිරීමේදී ඒකවචන ස්වරූපයට පරිවර්තනය කරලා පළවෙනි ක්‍රමය භාවිතා කරන්න පුළුවන්. අපේ දෙවෙනි ක්‍රමය වෙන්නේ යම් action verb එකක් අවසන් වන්නේ y අකුරෙන්. ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ අකුරු 21ක් තියෙනවා y කියලා. ඒ y අකුරට කලින් අකුර vowel අකුරක්. අපි තේරුම් ගත්තා vowel අකුරු පහක් ඉංග්‍රීසි භාෂාවේ. ඉංග්‍රීසි හෝඩිය තුල a e i o u. ඉතින් ඒ අකුරු පහෙන් එකක් නම් ඉදිරිය තියෙන්නේ අදාළ action verb එකේ y අකුරට මෙහා පැත්තේ, ඒ කියන්නේ වම් පැත්තේ. අපිට y අකුර තිබෙදීම s අකුරක් එකතු කිරීමෙන්
එම අදාළ ක්‍රියාපදය ඒකවචන ස්වරූපයට හැරවිය හැකියි. උදාහරණ වශයෙන් මම කියනවා pay. I pay my electricity bill end of the month. නමුත් Mr. Silva pays his electricity bill end of the month. එහෙම කියන්නේ. ඉතින් ඒ කියන්නේ Mr. Silva කියන්නේ singular subject. ඒ නිසා pays. right. තවත් වාක්‍යයක් ගත්තොත් they play cricket in the evening. They plural subject. නමුත් මට මෙහෙම කියන්න පුළුවන් someone plays cricket with his friends in the evening. The someone plays. They play. මොකද singular subject එකක් වෙනවා someone, plural subject එකක් වෙනවා they. ඉතින් යාකට වෙනස් වෙනවා. අපි ඊළඟ ක්‍රමය, ඒ කියන්නේ තුන්වෙනි ක්‍රමය තමයි යම් action verb එකක් අවසන් වන්නේ y අකුරෙන්ද y ට මෙහා පැත්තේ තියෙන්නේ ගත කුරක්. ඒ කියන්නේ consonant එකක්. ඉංග්‍රීසි භාෂාවේ vowel අකුරු පහ හැරුණාම ඉතිරි අකුරු 21කට අපි කියනවා consonants කියලා. එහෙම නැත්නම් ගත කුරු කියලා. ඉන්නේ අකුරු 21කින් එකක් නම් පවතින්නේ y අකුරට මෙහා පැත්තේ. අපි y අයින් කර ඒ වෙනුවට භාවිත කරන වෙනත් අකුරු තුනක් ies කියලා. මම නැවත කියන්නම්. යම් action verb එකක් අවසන් වන්නේ y අකුරෙන්ද y ට පෙර අකුර consonant එකක් නම් ඒ කියන්නේ ඉංග්‍රීසි වලදී අකුරු 26න් vowels පහ හැරුණාම ඉතිරි 21 consonant ඉන් එකක් නම් තියෙන y ට පෙර y ඉවත් කර අපි ies කියන අකුරු තුන එකතු කරනවා. උදාහරණ වශයෙන් මම මෙහෙම කිව්වා. cry. The children normally cry in the classroom. ළමයි සාමාන්‍ය පන්ති අඬනවා. එහෙම කියද්දි මම තව දෙයක් කිව්වොත් කුමාර normally cries in the classroom. කුමාර සාමාන්‍යයෙන් අඬනවා. ඒකට children එක cry, someone එක cries. ඒ කොහොමද උනේ? cry cry කියන action verb එකේ y අකුරෙන් අවසන් වෙන y අයින් කළා. ඊට මෙහා පැත්තේ consonant අකුරක් තිබෙන නිසා is කියන අකුරු කාණ්ඩය ඇතුළත් කරා. අපි තවත් උදාහරණයක් ගත්තොත් try කියන එක try. එතකොට y අකුරෙන් අවසන් වෙනවා y ට මෙහා පැත්තේ r තියෙනවා. එතකොට y අයින් කළා අපි is දුවොත් tries වෙනවා. හරි. They normally try to finish their work before 6:30 pm. එහෙනම් they එක try. නමුත් Mr. Pereira normally tries to finish his work before 6:30 pm. එතකොට Mr. Pereira කියන්නේ singular නිසා tries. හරි. අපි දැන් තේරුම් ගන්න උත්සාහ කරනවා හතරවන ආකාරය කියන්නේ plural form action verb එකක් කොහොමද singular form එකට පරිවර්තනය කර ගැනීමට අපි එහෙනම් හතරවන ක්‍රමය භාවිත කරනවා. මොකක්ද ක්‍රමය? ඉහත අපි සඳහන් කළ පළවෙනි ක්‍රමය first method, දෙවන ක්‍රමය second method, තුන්වන ක්‍රමය third method හැරුණාම ඒ යටතට නොවැටෙන සියලුම action verbs අපි අදාළ action verb එක ඉදිරියට s අකුරක් එකතු කිරීමෙන් එම අදාළ action verb එක singular form එකට එහෙම නැත්නම් ඒකවචන ස්වරූපයට පරිවර්තනය කරනවා. මම නැවත කියන්නම්. අපි ප්‍රථමයෙන් ඉගෙනගත්ත ක්‍රමය, දෙවනම ඉගෙනගත්ත ක්‍රමය, තුන්වන ක්‍රමය. ඒ ක්‍රම තුනටම යටත් නොවන ඕනෑම action verb එකක් අපි පවතන ස්වරූපයෙන් ඒ කියන්නේ base form එකෙන් singular form එකට හැරවීම සඳහා අපි සාමාන්‍යයෙන් s අකුරක් අකට එකතු කරනවා. ඒ තමයි බහුලවම අපි උදා ගන්න ක්‍රමය. නමුත් ඔබ සියලු දෙනාම ප්‍රථම ක්‍රම තුන හරියට අවබෝධ කරගත්තේ නැත්නම් හැම එකටම අපි හැම action verb එකකටම අකට s එකතු කළොත් එය වාක්‍ය නිර්මාණයේදී වැරදි දෙයක් වෙනවා. ඒ නිසා ඔබ කළ යුත්තේ ක්‍රම තුනම ප්‍රථම ක්‍රම තුනම හරියට අවබෝධ කරගෙන හතරවෙනි ක්‍රමය නිවැරදිව භාවිත කිරීම. ඉතින් අපි අද දවසේ අවබෝධ කරගත්තේ වාක්‍යයක් සැකසී ඇති ආකාරය, ඒ වගේම වාක්‍යයක් නිර්මාණයේදී අනුගමනය කළ යුතු නීතිය, ඒ වගේම අපි ඒකවචන කර්තෘ කෙනෙක් එක්ක be verb එකක් හෝ action verb එකක් අපි ඒකවචන ස්වරූපයෙන් භාවිත කර යුතු බවත්, එහිදී අපි ප්‍රථමයෙන් සාකච්ඡාවට ලක් කරේ බහුවචන ස්වරූපයෙන් සාමාන්‍යයෙන් පවතින action verb එකක් ඒකවචන ස්වරූපයට පවතින ක්‍රම හතරක් සාකච්ඡා කිරීමත්, ඒට උදාහරණ ලබා ගැනීමත්, වාක්‍ය නිර්මාණය කිරීමත්. ඉතින් අපි ඊළඟ අපගේ පාඩම තුළින් past form එක, ඒ කියන්නේ action verb එක
පාස්ෆෝම් එක අතීත කාල ස්වරූපයේ නිර්මාණය කිරීම පිළිබඳ අවබෝධ කර ගැනීමට අපි උත්සාහ කරනවා. ඉතින් ඔබට ඒ උත්සාහයට ළඟා වන තුරු අපි මේ දක්වා අපි ප්‍රැක්ටිස් කළ ක්‍රමවේදයන් එහෙම නැත්නම් සරල පාඩම් නිවර්දිව භාවිතා කර එය අනුගමනය කිරීමෙන් ඉදිරියේදී අපි සාකච්ඡාවට ලක් කරන සෑම පාඩමක්ම අවබෝධ කර ගැනීම සහ භාවිතා කිරීම ඔබට පහසු වෙනවා. ඒ නිසා my advice is to study all the things what we have already completed and use it again. අපි නැවත ඊළඟ පාඩමෙන් හමු වනතුරු ඔබ සැමට ජය ප්‍රාර්ථනා කරමින් මා ඔබගෙන් සමුගන්නවා. Thank you very much.